රනිල් රාජපක්ෂ විසින් අවසරයක් ඇතුව අරගල කළ යුතුයි කියන අභියෝගයට අභියෝග කරමින් මේ සීත දෙසැම්බරය උණුසුම් කරමින් ගාලු නගරයෙන් රනිල් රාජපක්ෂ ඊනියා පොහොට්ටු ආණ්ඩුවට එරෙහිව අරගලය ආරම්භ කරනවා. මේ සීත දුරුත්ත සීතල දෙසැම්බරය උණුසුම් කරමින් ලාභ ලබන රාජ්‍ය ආයතන කුණු කොල්ලයට පෞද්ගලික අංශයට විකුණන්නට බෙරදරන මේ දූෂිත ආණ්ඩුවට එරෙහිව දේවදත්ත නිදොස් කොට නිදහස් කරලා අඟුලිමාල මහරහතන් වහන්සේ වැරදිකරුවෙක් කරන්නට තරම් ආසියාවේ මහා මොලකරු කියා ගනිමින් එම පාක්ෂිකයන්ම රවටන රනිල් රාජපක්ෂ හරි අපූරු විදියට මේ ආණ්ඩුව රකින්න මේ ආණ්ඩුව කියන්නේ මේ රාජපක්ෂ පවුල රකින්න මර බයේ මරලතෝනි දෙනවා. ඒ ඔහු දන්නවා ඊළඟට ජනතාවගේ අරගලය කලින් පාර වගේ තමන් විසින් තමන්ගේ ගෙවල් ගිනි තියාගෙන ජනතාවගේ අනුකම්පාව ලබා ගන්න තත්වයට පත්වෙන එකක් නැහැ කිය. කොළඹ ජනතාව ප්‍රතික්ෂේප කළා අපත් නැති වෙච්ච රනිල් රාජපක්ෂ අද රටේ ජනාධිපති වෙලත් පවුල් පාලනය තුළ සමස්ත රට විනාශයට පත් කරපු ඒ රාජපක්ෂ පවුලට නායකත්ව දුන් මහින්ද රාජපක්ෂත් ආරක්ෂා කරන එක හැර වෙන කිසිවක් මේ අටවන අටවාගත් ජනාධිපතිවරයාට නැහැ. IMF එකට අවශ්‍ය විදියට විදුලි බල ජල බිල්පත් වැඩ කරමින් ඖෂධ මිල වැඩ කරමින් සමස්ත ජනතාව මත බදු පටවමින් රජයක් පවත්වාගෙන යාමට නිර්මාණය කරනු ලබන රජයක් පවත්වාගෙන යාමට සකසන ලද IMF එකේ උවමනාව මත පදනම් වෙච්ච අයවැයකට අපි එකඟ නැති වුණත් මේ ලෝක අනිත් රටවල් මේ ණය ප්‍රතිව්‍යුහ ගත කිරීමට එකඟතාවය පළ කරත් චීනය ඒ එකඟතාවයට පත් වෙන්නේ නැහැ. මෙහිදී චීනයට විරුද්ධව නැගී සිටිය යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී රසමාණික්කම් ප්‍රකාශ කරද්දී ධනපති රනිල් රාජපක්ෂගේ හිතවතුන් මේ ආරක්ෂා කරන්නට චීනයට එරෙහි නැගී නොසිටින්නට කතා කරනවා. මේ පොහොට්ටු පාලකයෝ හරි බයයි චීනෙත් එක්ක ගැටෙන්න. චීන ණය ප්‍රතිව්‍යුහ ගත කරනවට ඔවුන් බයයි. මොකද ඔවුන් හොඳාකාරවම දන්නවා චීනය විසින් මේ රටට මුදල් ලබා දුන්නේ රාජතාන්ත්‍රික මට්ටමින් නොවන බව. චීනය විසින් ණය ලබා දීලා තිබෙන්නේ චීන සමාගම් විසින් ණය ලබාලා තියෙන්නේ රාජපක්ෂවරුන්ට. ඒ රාජපක්ෂවරුන් ලබා ඔවුන්ට අවශ්‍ය විදියට මේ රටේ වරායයන් මේ රටේ ගුවන්තොටු පළවල් මේ රටේ අධිවේගී මාර්ග ආදී හදාගනිමින් මේ රටේ භූමිය ඔවුන්ට නතු කරගන්නට. එම නිසා යම් විදියක මේ ණය ප්‍රතිව්‍යුහගතකරණයට ගියොතින් චීනය විසින් ලබා දෙන ලද සියලු මුදල් පිළිබඳව වාර්තා ඉදිරිපත් කරන්නට වෙනවා. එතකොට මේ රටේ ජනාධිපති වෙලා හිටපු මහින්ද රාජපක්ෂ, අගමැති වෙලා හිටපු මහින්ද රාජපක්ෂගේ මූණටම ජාතික ජන බලවේගයේ නායකයා, ජනතා විමුක්ති පෙරමුණේ නායකයා වෙච්චි අර කුමාර දිසානායක මහතා පාර්ලිමේන්තුවේදී චෙක්පත්වල අංක කියමින් චීන සමාගම් මහින්ද රාජපක්ෂට දුන්නු මුදල් පිළිබඳව මැතිවරණයට වියදම් කරපු දේවල් පිළිබඳව කතා කරන මේ ന്യാය ප්‍රතිව්‍යුහ ගතකරණයකට චීනය ගියොත් චීනයට මේ රාජපක්ෂවරුන් නඩත්තු කරන්නට ගෙවන ලද මුදල් කපා හරින්න සිද්ධ වෙනවා. ඒ වගේම මේ රාජපක්ෂ පවුලේ කාටද සල්ලි දුන්නේ කියන එක කියන්න වෙනවා. ඒක නිසා රාජපක්ෂවරු ආරක්ෂා කරන්නට පත්වෙච්ච ආණ්ඩුව, ඔහු ආරක්ෂා කරන්න කටයුතු කරන පාලකයෝ, දේශපාලුවෝ, ජනතාවගේ ඡන්දයෙන් පත්වෙච්ච මන්ත්‍රීවරු එකඟවන්නේ නැහැ. පාර්ලිමේන්තුව තුලත් ඉන් පිටතත් මේ සිදුවීමෙන් පවතින්නේ එයයි.